කිලෝමීටර් 12ක් පමණ දර්ශනීය ඉඩකඩ සහිත වෙරළ තීරය සහ නිහඬ නිල් මුහුද අස්කලෝන්හි පදිංචිකරුවන් සහ අමුත්තන් සඳහා නිරන්තර පසුබිමක් සකසලා අස්කලෝන් යන මුහුදට කැපූ සම්භාව්‍ය වෙරළ බඩ නගරයක් කීවොත් නිවැරදි. හේතුව වෙරළ සහ පදිංචිකරුවන් අමුත්තන් සමග සදාකාලික සංවාදයක නිරත වෙන නිසා. ඒ දර්ශනය ඔයාලට මේ පුංචි වීඩියෝවෙන් බලා ගන්න පුළුවන්. මේ ඇත්ත සහ නැත්ත. මේ සුන්දර වෙරළ තීරයේ සෑම පියවරකදීම මුහුදෙහි ස්වභාවයෙන්ම පැහැදිලි වෙනවා. දක්ෂිණ මුතු ඇටයේ මනරම් සහ පිරිසුදු වෙරළ තීරයත් ඒ වයින් සමහරක් පෞරාණික හා නෙත ප්‍රිය උපදවන මනරම් දර්ශනයත් අපිට ලස්සනට බලන්න පුළුවන්. ඉතින් මේ පුංචි ලස්සන වෙරළ තීරය බලන්න නම් ඔයාලා අස්කලෝන් නගරයට පැමිණෙන්න ඕනේ. ඊශ්‍රායලයේ පිහිටි මේ සුන්දර අස්කලෝන් මුහුදු තීරය පිළිබඳව පූර්ණ හැඟීමක් ඇති විශේෂ ස්ථානවලින් එකක් තියෙනවා. ඒ තමයි ඊශ්‍රායලයේ ඇති ලස්සනම දිය උර වන ජාත්‍යන්තර මරීනා දිය උර. නැංගුරුම් පොළවල් 600ක් සහිත බෝට්ටු සහ රුවල් ජාත්‍යන්තර දිය උර මරීනා දිය උර සිපගනමින් වර්ගමීටර් 5000ක් පුරා පැතිරි පරිපූර්ණ සහ ඉන්ද්‍රජාලික විනෝදාස්වාදයක් ලබා දීමට ඔබට මේ සුන්දර වෙරළ තීරය සමත් වෙනවා. ඉතින් දවසකනින් අඩුවක් ගත කරන්න ඊශ්‍රායල වල සිටින ඔයාලටත් එන්න පුළුවන් මේ සුන්දර අත්දැකීම ලබා ගන්න. ඒ වගේම ඊශ්‍රායලයෙන් පිට සිටින අයට මේ පුංචි වීඩියෝ අරගෙන ආවේ ඒ සුන්දර අත්දැකීම සියසින් දැක බලා ගන්නයි. දවසක හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.